अभी बंदर होने ट्यूशन टोटल के दरुशील नाम साधने पीलिगण देशपालन विद्या अदाल पाड़ मालापत्कराने इतकोटे अभी दस कीपे अतिशाप कथागला देशपालन विद्या बिहिलाधीन देशपालन विद्या अद्यन बिहिलाधीन प्रवेश कीप्या संबंध इतना कथाकरण मातृकातम समाज विद्यात्मक प्रवेश प्रश्न कत्मापेन समाज विद्यात्मक प्रवेश पीलिबंद ప్రమాణవత్ సటహన క్లియర్ మెచ్చర్ కాలపి కథా కళ వగీమ తమై හොඳ නුළු දාගන්න ప్రమాణవత్ సటహన ఇక హైలైట్ කරලා ఒలుది యాගන්න මෙහෙම આવොත් අනිවාර්යෙන් මම මෙච්චර කල් කියලා දුන්නා වගේ සංකල්ප ටික අනිවාර්යෙන්ම අන්තර්ගත කරන්න ඕනේ ప్రమాణవత్ సటహన කියන්නේ ලියන්න කියලා කිව්වහම ඔයාලට ඕන දේවල් ලියලා හරියන්න අර සංකල්ප ටික අනිවාර්යෙන්ම සඳහන් කරන්න ඕනේ එතකොට සමාජ විද්‍යාත්මක ප්‍රවේශය ගැන තමයි අද අපි කතා කරන්නේ සාකච්ඡා කරන්නේ කරුණු ඉගෙන ගන්න प्रश्न दिन समाज विद्यात्मक प्रवेश प्रमाण बलो समाज विद्यात्मक प्रवेश पटंगत्य कोहमद मेके अंतर्गत लक्षण मुनवाद मेक बाहिदक देशपालन चिंतक मुनादी कथाभाकर मेकड़ा सीन प्रश्न उगे निराकरण अने वारे अरे अरे समाज विद्यात्मक प्रवेश कथाकरण को कारण समाज विद्यात्मक प्रवेश अरमेदी श्रीवादी अध्ययन प्रवेश मैथालीन देशपालन विद्यावटून देशपालन प्रवेश मैथालीन नोड़े दार्शनिक प्रवेश ग्रीक युगे मैथुलामक अध्ययन प्रवेश ग्रीक युगे ඉස්ත්‍රිවාදී ප්‍රවේශය වගේ මෑත කාලීනව තමයි මේ අධ්‍යන ප්‍රවේශය දේශපාලන විද්‍යාවට එකතු වෙලා තියෙන්නේ. එතකොට පුතේ සමාජ විද්‍යාත්මක ප්‍රවේශය කියන්නේ මොකක්ද කියලා වචන දෙකකින් ලියන්න ආවත් ලකුණු දෙකේ ප්‍රශ්නයක් ආවත් මේ වගේ ලොකු ප්‍රශ්නයක් අපි සඳහන් කරන්න පටන් ගන්න ඕනේ සමාජ සන්දර්භය ඇසුරින් දේශපාලන විද්‍යාව ගැන ඉගෙන ගැනීම තමයි සමාජ විද්‍යාත්මක प्रवेश सिद्धवाणी समाज सदर्भ हर मैं पलिनी पाड़ कीलते देशपालन विद्यावकी समाजीय विद्या देशपालन विद्यावकी अने समाजीय विद्या समाजय तुल जीवत्वन मिनिसागे देशपालन हसरीम तमाय कथागराने देशपालन विद्यावतुली एकाभिकियान्ने समाज विद्यावन अतुरिन अग्रगण्य महा उसस्म समाज विद्याव देशपालन विद्याव केला तरमे समाजे तुल जीवत्वन मिनिसागे देशपालन हसिरी माध्यने करने देशपालन विद्यावतुले मे समाज विद्यात्मक प्रवेशे सिद्धान्ने समाज संदर्भय असुरिन देशपालन विद्यावगन विग्रह किरीम समाज संदर्भ सुन समाज पावती साधक उदाहरण की अब मेम उदाहरण कंपलवा अभी दिन बलते उदाहरण अभी दिन लंगदिग तिब मेथिवर्ण बलो तेजास्थान मे पार्लिमेंट मेथिवर्ण गमु अभी तेजास्थान मे पार्लिमेंट मेथिवर्ण गण को चांद दुना मिनी सुगिला चांद दुना मिनी सुगिला ओय मिनीसुंड चांदे एक, एक साधक बलपान उदाहरण एक्कीन तमंगे कुले बल मनुष्य चंदेनो एंड पुलवा एक्कीन तमंगे आगम बल मनुष्य चंदेनो एंड पुलवा एक्कीन तमंगे समाज क्रमे बल चंदेनो एंड पुलवा द उदाहरण पे मेतकाल लंकावत देशपालन वड़पीटावत लखनऊ विशेष कारण मुस्लिम चंददायक मुस्लिम आयट चंदेला बाधीम सिंगल बौद्ध चंददायक सिंगल बौद्ध चंदेलाधीम इकन मुखाते आगम जनवर्गे चंदेलाधीमी वेदगा मनुष्य चंदे बलपाल मनुष्य आगम जनवर्गे अने समाज सदर्भे तीन कारण सुरी देशपालन विद्यावगन समाज विद्यात्मक प्रवेश अभी कथा कर कुलय आगम जनवर्ग ए मनुष्य आगे समाज वटपिटाव
ආදී කරුණු කාරණා තමයි මේ සමාජ විද්‍යාත්මක අධ්‍යයන ප්‍රවේශය තුළදී අපි කතාබහට ලක් කරන්නේ. දැන් උදාහරණයක් විදිහට පුතේ ගත්තාම ඉස්සර ලංකාව තුළ මේ කුල සාධකයේ කියන කාරණය අති විශාල ලෙස සාකච්ඡාවට ලක් වෙලා තියෙනවා. හරිද පුතේ? ඉස්සර තමන්ගේ කුලෙන් පිටට වෙන කාටවත් ඡන්ද ලබා දීම සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ පුරාණ ශ්‍රී ලංකාව තුළ කුලය කියන සාධකය දේශපාලනය ගැන විශාල ලෙස බලවෑමක් එල්ල කරලා තියෙනවා. දැන් තාම ඉන්දියාව වගේ රටවල පුතේ මේ කුලය කියන සාධකය දේශපාලනය සම්බන්ධයෙන් අති විශාල ලෙස බලපෑමක් එල්ල කරනවා. දැන් ලංකාව වගේ රටවල පුතේ දැන් ආගමයි භාෂාවයි කියන කාරණය අති විශාල ලෙස බලපෑමක් එල්ල කරනවා ඡන්ද ලබා දීමට. දැන් උදාහරණයක් විදියට ලංකාවේ ගොඩක් මිනිස්සු හිතන් ඉන්නවා ලංකාවේ ජනාධිපති කෙනෙක් ඉන්නවා අනිවාර්යයෙන් සිංහල බෞද්ධ වෙන්න ඕනි කියලා. ඒ කියන්නේ ලංකාවේ ජනාධිපති කෙනෙක් වෙන්න ඕන නම් අනිවාර්යයෙන්ම සිංහල බෞද්ධ වෙන්න ඕනි කියලා. ඒ කියන්නේ මොකද මේ ආගමයි භාෂාවයි මූලිකත්වය අරගෙන තියෙනවා. හැබැයි එහෙම ව්‍යවස්ථාවේ කොහෙ කොතනකවත් ප්‍රතිපාදනය නැහැ ජනාධිපති කෙනෙකු වීමට සිංහල බෞද්ධයෙකු වෙන්න ඕනි කියලා. ඒක අර අපේ මිනිස්සු තුල ගොඩ නැගලා තියෙන මතයක්. ඒ කියන්නේ මොකද පුතේ මේ ආගම හා භාෂාව දේශපාලනයට අති විශාල බලපෑමක් එල්ල කරලා තියෙනවා. කුලය තමයි ඉස්සර බලපෑම් කළේ. දැන් ඉන්දියා රටවල තාමන්නේ කුලය බලපෑම් කරනවා. වර්තමානයේ මේ සමාජ විද්‍යාත්මක කරුණු වලින් ආගමයි භාෂාවයි කියන කාරණය දේශපාලනයේ ඡන්ද ලබා දීමට විශාල ලෙස බලපෑම් එල්ල කරලා තියෙනවා. අන්න ඔය ආකාරයට සමාජ සන්දර්භය ඇසුරින් දේශපාලනයේ විද්‍යාවේ සංකල්ප දේශපාලන විද්‍යාවේ මතවාද දේශපාලන විද්‍යාවේ විවිධ පැතිකඩයන් විස්තර කිරීම තමයි මොකෙන්ද පුතේ වෙන්නේ සමාජ විද්‍යාත්මක ප්‍රවේශය තුලින් සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ සමාජ විද්‍යාත්මක ප්‍රවේශය කියන්නේ මොකද්ද කියලා මූලික හැඳින්වීම කරන්න කිව්වොත් පුතේ අන්න ඔය කාරණා ටික අනිවාර්යෙන්ම ඇතුළත් කරන්න ඕනේ. හරිද පුතේ? ඒතර ඊළඟ ඡේදෙ පටන් ගන්න ඕනේ මේ සමාජ විද්‍යාත්මක ප්‍රවේශයේදී භාවිතා කරනවා විවිධ උපක්‍රම. දැන් උදාහරණයක් විදිහට සම්මුඛ සාකච්ඡා ක්‍රමය. ඔයගොල්ලෝ කියලා දෙන ඉන්ටර්වයුව කියලා කියන්නේ අපි සම්මුඛ සාකච්ඡා ක්‍රමය. හරි උදාහරණයක් විදිහට අපි ගිහිල්ලා දැන් ඡන්දය තිබ්බට පස්සේ අපි කියලා බලනවා කොහරි ගමකට කියලා බලනවා. හරි. දැන් ඡන්දය ලබා දෙන්න ඕගොල්ලන් බලපපු සාධක මොනවද කියලා. අපි සම්මුඛ සාකච්ඡා කරනවා අදාළ පොත් කියලා එක. තව තමයි ප්‍රශ්නාවලි ක්‍රමය. ඒ කියන්නේ ප්‍රශ්න මාලාවක් දෙනවා. ඔබ 2019 ජනාධිපතිවරණයේ ඡන්දය ලබා දුන්නේ කාටද? එම අපේක්ෂර ඡන්දය ලබා දෙන බලපපු සාධක මොනවද? එම අපේක්ෂා ජයග්‍රහණය කළා නම් ඒ ජයග්‍රහණය පස්සේ ක්‍රියාපිළිවෙත ගැන ඔබ සෑහීමටපත් වෙනවාද? පරාජිත අපේක්ෂා ඔබ ඡන්ද ලබාන දුන්නේ කුමක් කුමන කාරණා මතද? අන්න ඔයගොල්ලෝ ප්‍රශ්නාවලියක් දෙනවා. ප්‍රශ්නාවලියක් දෙමින් ඒ පුද්ගලයා අපි අධ්‍යයනය කරනවා. හරිනේ අපි මේ කතා කරන පුතේ සමාජ විද්‍යාත්මක අධ්‍යයන ප්‍රවේශයේ භාවිත කරන ක්‍රම. එකක් සම්මුඛ සාකච්ඡා, අනික ප්‍රශ්නාවලිය, තව තමයි සිද්ධි අධ්‍යයනය. සිද්ධි අධ්‍යයනය අදාළ සිද්ධි අපි අධ්‍යයනය කරනවා. දැන් ලංකාවේ පසුගිය කාලේ සිංහල මුස්ලිම් ගැටුමක් තිබ්බනේ. අපි ඔය සිද්ධි අධ්‍යයනය කරමින් දේශපාලනය ගැන කතා කරනවා. ඒ කියන්නේ දේශපාලනයට මේක බලපෑම් කරන්නේ කොහොමද? අන්න ඒගේ සිද්ධි අධ්‍යයනත් අපිට භාවිතා කරන්න පුළුවන්. මේ තමයි දේශපාලන විද්‍යාව තුළ සමාජ විද්‍යාත්මක ප්‍රවේශය තුළ අපි භාවිත කරගන්නා උපක්‍රම. එතකොට පුතේ ඔය කාරණා එකින් එක අපි අධ්‍යයනය කරමින් දේශපාලන විද්‍යාව ගැන අධ්‍යයනය කිරීම තමයි අපි මේ කතා කරන සමාජ විද්‍යාත්මක ප්‍රවේශය තුළ සිද්ධ වෙන්නේ. එතකොට මේක මුලින්ම කතා කරපු චින්තකයෝ තමයි කාල් මාක්ස්ලා, ඔගොස්ටෝ කොම්ටේලා වගේ චින්තකයෝ. එතකොට කෙටි ප්‍රශ්න වල අහන්න පුළුවන් සමාජ විද්‍යාත්මක අධ්‍යයන ප්‍රවේශයේ භාවිත කරපු චින්තකයන් කවුද? එතකොට කාල් මාක්ස්ලා, ඔගොස්ටෝ කොම්ටේ. ලකුණු දෙකේ ප්‍රශ්නයක් අහවත් ප්‍රශ්නයක් නැහැ. මේක මේ ප්‍රමාණවත් සටහන් ලියනකොට ඒ චින්තක දෙන්න තුන් දෙනෙක් නම් ඇතුළත් කළාම වැඩේ ගොඩ. එතකොට පුතේ සමාජ විද්‍යාත්මක ප්‍රවේශය කිව්වම ඔහොම ලියලා, හැබැයි ඔහොම ලියලා මාදි දැන්. අපි දැන් මූලික සංකල්ප ටික ලියලා විතරක් හරියන්නේ නැහැ. දැන් මේක ප්‍රායෝගිකව අපි ඉදිරිපත් කරනෝනේ උදාහරණයක් එක්ක. අපි උදාහරණයක් ලියන්න ඕනේ. දැන් උදාහරණය මෑත කාලිනවම 2019 ජනාධිපතිවරණයට ජස්පහල 2019 ජනාධිපතිවරණයේ
එකෙක් අපේක්ෂාර ඡන්ද ලබා දෙන මිනිස්සු බලපාපු සාධක එක්ක කුලයක් වෙන්න පුළුවන් නැත්නම් ආගම වෙන්න පුළුවන් නැත්නම් භාෂාව වෙන්න පුළුවන් නැත්නම් ස්ත්‍රී පුරුෂ භාවය වෙන්න පුළුවන් ලංකාවේ ඉතාම වැදගත් කාරණයක් පොතේ ස්ත්‍රී පුරුෂ භාවය කියන්නේ පුරුෂයෙක් ආවම ස්ත්‍රීන් අති විශාල ප්‍රමාණයක් ඡන්ද ලබා දෙනවා ස්ත්‍රියක් ආවම පුරුෂයා අති විශාල ප්‍රමාණයක් ඡන්ද ලබා දෙනවා අන්න ඒ වගේ පොඩි මතවාදයක් තියෙන දැන් නළුවෙක් නිළියෙක් ආවම පොඩක් ඡන්ද වැටෙන ප්‍රමාණය වැඩි අන්න ඒ කාරණා මොනවානේ උදේ මේ කතා කරේ මොනවද සමාජ විද්‍යාත්මක ශාස්ත්‍රය සමාජ විද්‍යාත්මක ශාස්ත්‍රය තුළ දේශපාලන විද්‍යාව අධ්‍යයනය කිරීම තමයි මේ සමාජ විද්‍යාත්මක ප්‍රවේශය තුළ සිදෙනේ සමාජ සන්දර්භය තුළ සමාජ සන්දර්භය පවතින කාරණා කුල ආගම භාෂාව ජන වර්ගයේ ස්ත්‍රී පුරුෂ වාගේ භාවය වාගේ හරිනේ ඒ වගේ සමාජ සන්දර්භය තුළින් දේශපාලන විද්‍යාව ඉගෙන ගැනීම තමයි සමාජ විද්‍යාත්මක ප්‍රවේශය කියලා අපි හඳුනා ගන්න සමාජ විද්‍යාත්මක ප්‍රවේශය කියන්නේ මොකක්ද කියලා කතා කළා එතකොට මේක භාවිතාවන උපක්‍රම ටික කතා කළා එතකොට ඒකට උදාහරණයක් දුන්නා ඔය කරුණු ටික ලිව්වම් පුතේ මේ ප්‍රශ්නට අදාළව සම්පූර්ණයෙන්ම ප්‍රමාණවත්. ඒතර ඔයගොල්ලෝ ප්‍රායෝගික උදාහරණයක් දාලා අන්තිම ප්‍රශ්නේ ලියලා ඉවර කළාම වැඩේ හරි. අදාළ ලකුණු ප්‍රමාණය ලකුණු 5ක් වුණත් 10ක් වුණත් ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම ලබා ගන්න පුළුවන්. ප්‍රායෝගික උදාහරණයක් උත් අනිවාර්යෙන් ලියන්න. එක්කෝ 2019 ජනාධිපති වෙනුවෙන් බලපාපු හේතු සාධක වගේ දේවල් ලියන්න. නැත්නම් සිංහල මුස්ලිම් ගැටුමට බලපාන ලබන හේතු. අන්න ඒ වගේ දේශපාලන මේ කාරණා වලට අර සමාජමය කරුණු බලපාන්නේ කොහොමද කියලා මෙතනදී කරුණු සඳහන් කළාම වැඩේ හරි. එතකොට ඔය කරුණු ටික ලියුවාම මේ සමාජ විද්‍යාත්මක ප්‍රවේශයේ වැඩේ හරි. එතකොට සමාජ විද්‍යාත්මක ප්‍රවේශය අදාළව මම කෙටි ප්‍රශ්න ටිකකුත් ලබා දීලා තියෙනවා. එතකොට මේ ලොකු ප්‍රශ්නේ මේකට අදාළ කරුණු ටිකක් කියලා දුන්නා. එතකොට මම හිතනවා සමාජ විද්‍යාත්මක ප්‍රවේශය අදාළ තියෙන සියලුම ප්‍රශ්න ඔයගොල්ලන්ගේ निराකරණය වෙන්න ඇති කියලා. මේකට අදාළ ප්‍රශ්න ටිකක් කරන්න, කෙටි ප්‍රශ්න ටිකක් කරන්න, වීඩියෝ එකක් බලන්න උදේ වැඩේ ගොඩ. लखन संपूर्ण प्रमाण लगाने समाज विद्यात्मक प्रवेश संबंधी संबंधों कथा करमु इतक आई।